රයිට් හැමෝටම සුබ උදෑසන පුතේ. එතකොට මේ ඕගොල්ලන්ට චුටි කාරණාවක් අපි වොයිස් වලුත් කිව්වා. පාඨමාලාව කිසිම ගැටලුවක් නැහැ ඔන්ලයින් අපි කරගෙන යනවා. අපි එහෙම තමයි මේ කෝස් එක රෙඩි කරලා තියෙන්නේ. ඒකේ කිසිදු වෙනසක් නැහැ. අපි කලින් වතාවත් මේ වගේ කොරෝනා ඔය පන්ති ටියුෂන් පන්ති කරගෙන යන්න බැරි අවස්ථාවලදී මේ කෝස් එක කරගෙන යන්න පුළුවන් විදිහට තමයි සෙටප් කරලා ඕගොල්ලන්ට මේ ගිය මාස ටිකේ අපි ඒක හඳුන්වා දුන්නේ. අර දැන් මේ හෝල් ෆැසිලිටි දෙන්න පුළුවන් තත්ත්වයක් උදා වුණේ. නමුත් හදිස්සියේ ඊයේ ඉඳන් ඒකත් අපිට කරගන්න බැරි වුණා. ඊතුරු සියලුම පන්ති ඔබට නවතිනකොට අපේ මේ පාඨමාලාව අඛණ්ඩව කරගෙන යන්න පුළුවන්. අනිවාර්යෙන් මතක තියාගන්න ඕගොල්ලන්ගේ අර හමුව කියන එක කියන්නේ අපි සාමාන්‍යයෙන් කරපු දෙයක් තිබුණානේ. ඕගොල්ලන් ගෙන්නන වෙලාවක් විදිහක් තිබුණානේ. ආන් ඒක කිසිම ගැටලුවක් නැතුව කරගන්න පුළුවන්. මොකද ඕගොල්ලන්ගේ දෙමව්පියොත් එක්ක ඕගොල්ලෝ ඇවිල්ලා ටියුට් එක කරගෙන යනවා. ඒ වෙලාවේ අපි මුණ ගැහෙන්න පුළුවන්. අනිවාර්යෙන් හැබැයි වැඩ ටික කරගෙන ඉන්නට ඕන. හරිද? එක මේකට බාධාවක් ගැටලුවක් වෙන්නේ නැහැ. දිවයින පුරා ඒ ක්‍රියාවලිය දැන් අද අපිට හොරණ කරගන්න බැරි වුණා. කරන්නේ අපි අද පළවෙනි දවස නිසා අපි ඒක නැවැත්තුවා. ඒ ඉතින් ඔන්ලයින් මේ විදිහට යන්නේ. වීඩියෝ එකක් හරහා ඔයගලන්ට මේ හමුව තියෙන දෙකේ පැහැදිලි කරන්නේ. මෙතනින් එහාට සියලුම ඊළඟ අපි ඉරිදා ඉඳන් පටන් ගන්න ඕනේ. දැන් හෙට ඉරිදා මේ ඊළඟ ඉරිදා කඩවතින් පටන් ගන්න ඕනේ. ඒ ටික සුපුරුදු පරිදි කරගැනීමේ හැකියාව තියෙනවා. රයිට්? එතකොට අපේ මේ සතිය හමුව හා සම්බන්ධයෙන් මම චුට්ටක් ආයෙ මතක් කිරීමක් කරන්නම්. ආපනතු දරුවෝ ගොඩක් ඉන්නවා. අවුරුදු කටේ ආපනතු දරුවෝ ගොඩක් ඉන්නවා. ඒගොල්ලෝ වෙනුවෙන් ඕගොල්ලන්ට පටන් ගත්ත පාඩම තමයි සෞන්ද YouTube පාඩමේ විශේෂ දෙයක් කතා කරේ නෑ. අපි අර කම්පියුටරයක් හා සම්බන්ධයෙන් පොඩි තොරතුරු ටිකක් දුන්නා. ඊළඟ හමුව පැවැත්වෙන මොහොතේ ඔබ සියලු දෙනාටම කම්පියුටර් නැත්තම් අර ඩිස්කවුන්ට් වවුචර් එකේ යටතේ ඔයගොල්ලන්ට පරිගණකයක් ගන්නට පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. අන්න ඒකට උදව් දෙන පාඩමක් තමයි ගිය සමුද අපි YouTube පාඩම හරහා ඔයගොල්ලන්ට රන් ආවේ. ඒකෙදි කම්පියුටර් කියන්නේ මොකද්ද, කොහොම එකක්ද ඔබට ගැලපෙන්නේ, ඔබගේ අවශ්‍යතාවයට කම්පියුටර් තෝරගන්නේ කොහොමද, ඒ කම්පියුටර් ලෙඩක් එහෙම එන්න පුළුවන් අවස්ථා මොන වගේද කියන දේවල් අපි ගිය සතියේ සමුද සාකච්ඡා කරා. ගිය බ්‍රහස්පතින්දා අපි පාඩම පටන් ගත්තා වර්ඩ් වල අලුත් පරිච්ඡේදය වගු නැත්නම් ටේබල්. මෙන්න මේ ටේබල් කියන එක හා සම්බන්ධයෙන් තමයි අපි මේ පහුගිය සතියේ මේ සතියේ සම්පූර්ණ හමුවලදී දරුවෝ දැනුවත් කරේ. ඒක කරන්නේ කොහොමද? මොකද ඔයාලට මම මුලට ඇවිල්ලා ඔයාලා ඉස්සරහට ඇවිල්ලා මේක පැහැදිලි කරේ නැත්නම් අවුලක්. ඒ හින්දා තමයි අපි අවදානම නොතකා ඕගොල්ලෝ ගාවට ඕගොල්ලෝ ඉදිරියට ඇවිල්ලා අපේ පාඨමාලා සියලුම ඉංග්‍රීසි තමිල් සියලුම ගුරුවරු ඔයාලා ගාවට ඇවිල්ලා මේ දේවල් අපි මෙතුවක් කරේ. ඉස්සරහටත් මේ දේවල් මේ විදිහට වෙනවා. හිතන්න එපා, බය වෙන්න දෙයක් නැහැ. ඕගොල්ලන්ට වගු හා සම්බන්ධයෙන් සම්පූර්ණයෙන්ම මූලික සිද්ධාන්ත කරුණු ටික ගිය බ්‍රහස්පතින්දා පාඩමේ කතා කරුණා. වගුවක් කොහොමද? වගුවක් ගන්නෙ කොහොමද? වගු හදාගෙන ඒව ඇඩ්ජස්ට් කරගන්නේ කොහොමද? වගුවක් ගත්තට පස්සේ පුතේ වගුව ලොකු කරගන්න, කුඩා කරගන්න, තීරුවක පල්ල වැඩි කරගන්න, තීරුවක උස වැඩි කරගන්න අපිට හැකියාව තියෙනවා. මෙන්න මේ විදිහට සරලව ගන්න වගුවක් චුට්ට සංකීර්ණ තත්වයන් යටතේ ඒ වගුව වෙනස් කරගන්න විදිහ තමයි අපි බ්‍රහස්පතින්දා පාඩම කතා කරේ. මේ බ්‍රහස්පතින්දා, ඒ කියන්නේ මේ ගිය බ්‍රහස්පතින්දා නෙමෙයි ඊළඟට එන බ්‍රහස්පතින්දා ඔය වගු කොටසේ දෙවෙනි කොටස දෙවෙනි පරිච්ඡේදයක් ආරම්භ වෙනවා. හරිද? එතකොට එතනින් එහාට වගු කියන කොටස ඉවරයි. එතකොට මෙන්න මේ වගු බ්‍රහස්පතින්දා දෙකේ තිබිච්ච මේ සිද්ධාන්ත කරුණුට අදාළව වගු හා සම්බන්ධ ප්‍රැක්ටිකල්ස් ඔබට 4ක් අපිට කරන්නට සිද්ධ වෙනවා. ඒකේ ඕගොල්ලන්ගේ නිබන්ධනේ මෙන්න මේ විදිහට පළවෙනි වගුව නිර්මාණය වෙලා තියෙනවා. මේ වගුව නිර්මාණය කරනකොට කල්පනා කරගන්න A4 කොලයක් හරස් 4 ගන්න, මාජින් 4.2 ගානේ තියාගන්න. ඒ කියන්නේ මුළු කොලේ පිරෙන්න වගුව ඕන කියලා මම කියන්නේ. සමහර තැන්වල වගුවේ පළල වැඩි වෙලා තියෙනවා, සමහර තැන්වල අඩු වෙලා තියෙනවා, උස වැඩි වෙලා තියෙනවා, තීරුවේ උස අඩු වෙලා තියෙනවා. ඊට අමතරව මේ වගුවේ උඩම ගත්තොත් එහෙම ඔයාලට හොඳට පේනවා උඩම තීරුවේ හරස් තීරු ඉරි ටිකක් මැකිලා තියෙනවා, අයින් වෙලා තියෙනවා. මෙන්න මේ විදිහට මේ වගුව නිර්මාණය කරන්න. මේ වගුව නිර්මාණය කරගන්නකොට මෙතන වට තේරෙයි මේ දෙවෙනි තීරුවේ දෙවෙනි කොලම් එකේ දෙවෙනි තීරුවේ දෙවෙනි කොටසේ තියෙන වචනේ හරහට අංශක 90ක් කැරකිලා තියෙනවා. මේකට අපි කියනවා ටෙක්ස්ට් ඩිරෙක්ෂන් කියලා. එකම උගන්වනවා පාඩමේදී. මෙන්න මේ විදිහට ටෙක්ස්ට් ඩිරෙක්ෂන් කරලා මේ වගේ තීරු ටික හදලා ඇතුළේ තියෙන වචන ටයිප් කරන්න කිසිදු වෙනසක් නොකර. පැහැදිලි? ඒතකොට අපි ඊළඟ සතිය වල හම්බ වෙනවනේ. අනිවාර්යයෙන්ම print out එක අරගෙන ඉන්න පුතේ. right ඊළඟ එක තමයි මෙන්න මේ දෙවෙනි print එක. මේක ටිකක් අමාරු එකක්. මේක ඉස්සෙල්ලම කරන්න ඕන මේ උඩ තියෙන වචන තුන ගහගන්න. උඩ තියෙන වචන තුන ගහගෙන ඊට පස්සේ ඊළඟ වාක්‍ය දෙකක් ගහගන්න. පළවෙනි වාක්‍ය තුන ගහගන්න, ඊළඟට තියෙන වාක්‍ය දෙකක් ගහගන්න. උඩම තියෙන වාක්‍ය තුන ඊට පස්සේ ටක් ගාලා සෙන්ටර් කරගන්න. සෙන්ටර් කරගත්තාම පිටුවේ මැද්දට තමයි එන්නේ. පිටුවේ මැද්දටයි එන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ උඩ තියෙන කූඤ්ඤේ ඔයගොල්ලෝ වර්ඩ් වල දන්නවනේ උඩ වමයි දකුණේ කූඤ්ඤ දෙකක් තියෙනවා කියලා, ටැබ්ස් ඉන්ඩෙක්ස් තියෙනවා කියලා දන්නවනේ. ආන් ඒ වම් පැත්තේ තියෙන කූඤ්ඤය ක්‍රමයෙන් ඔයගොල්ලෝ දකුණු පැත්තට අරගෙන එන්න. එතකොට අර මැද්දේ තියෙන ටෙක්ස්ට් එක ටික ටික දකුණු කියලා රොටේනවා. හැබැයි මේක ලයින් සෙන්ටර් තමයි මැදට තමයි ඇවිල්ලා තියෙන්නේ.
අර කූඤ්ඤේ දකුණට අරන් එන හින්දා ඕගොල්ලන්ගේ ටෙක්ස්ට් එක ටික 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 දකුණට අරන් එනවා. පැහැදිලි සිද්ධිය. ඔව්. එතකොට ඊට යටින් තියෙන රූල් දෙක හා සම්බන්ධයෙන් මුකුත් කරන්න ඕනේ. පොඩක් බෝල් කරන්න වෙයි ඒකේ පළවෙනි රූල. ඊට පස්සේ තියෙන වගුව. මේ වගුව insert table ගිහිල්ලා ඕගොල්ලන්ට පුළුවන් කොලම් ගාන රෝ ගාන දීලා මේ වගුවට ඕන කරන තීරු ගාන සිරස් දීලා මේ වගුව ගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ වගුවේ තීරු වල පළලවල් උසවල් හද ඇඩ්ජස්ට්මන්ට් ටික කරගන්න. මේකේ වැදගත් කාරණාවක් තියෙනවා. ඒක තමයි ඕගොල්ලන්ට මේ සමහර මේ පළවෙනි තීරු තුනම බලන්නකෝ ඕගොල්ලන්ට. හරහට තියෙන ඉරි තුනක් මැකිලා තියෙනවනේ. ඊට තව ඉස්සරහට ගියොත් එහෙම දකුණු පැත්තට ගියොත් එහෙම ඔයාලට පෙනේ මේ ඉරි ටික තියෙනවා. මතක තියාගන්න මේ වගුවේ ඉරිත් එක්කයි අරන් තියෙන්නේ මේ වම් පැත්තේ කෙළවරේ තියෙන පස්සේ තමයි මේ ඉරි ටික මකලා තියෙන්නේ. එහෙනම් වගුවා සම්බන්ධයෙන් මට චුටි කාරණාවක් ඕගොල්ලෝ ගන්න ඕන උපරිම ඉරි තියෙන වගුවක්. ඒ වැඩි ඉරි ටික මකා ගන්න එක තමයි කරගන්නට ඕන. අඩුවෙන් අරගෙන පස්සේ අඳින්නේ නැහැ අපි. මකා ගන්න එක තමයි කරගන්නේ. එතකොට මෙන්න මේ විදිහට මේ වගුව ඊළඟ එක තමයි මෙන්න මේ ආධාර පත්‍රය. ආධාර පත්‍රය නිර්මාණය කිරීමේදී ඔයගොල්ලන්ට හරි පහසුයි. A4 කොලයක් උසාතට අරගෙන පෝර්ට්‍රේට් ඊට පස්සේ උඩින් ඡේදය ගහ ගන්න ලස්සනට පින් කැමති ඔකට ආරාධනා ඔක්කොම වීඩියෝ එකේ පෙන්නනවනේ නේ. ඊට පස්සේ තමන්ට කැමති පන්සලක හරි පල්ලියක හරි අවුරුදු සුවේක හරි දන්සලක හරි ඕන විදිහකට ආධාර පත්‍රය ගහ ගන්න. වැදගත් කාරණාවක් A4 කොලේ පිරෙන්නට මේ ආධාර පත්‍රය ගහන්න. යටටම ගහන්න. ඔයාලා 3 කාලයක් විතර ගිහලා වගුව ඉවර කරලා දානවා. යටටම ගහන්න. ඊළඟ කාරණා තමයි ගමේ පිරිසට මේක ඇතුලේ ලියනකොට යට රූලේ අපි ලියනකොට උඩ වදින්න නැති වෙන්න ටිකක් උස කරලා වගුවේ තීරු ටිකක් උසට අරගන්න. ඒක හරිය වැදගත් දෙයක්. එතකොට හරි පැහැදිලිව ඔයගොල්ලෝ පින් කරාට පස්සේ බලනකො හීන තීරු ගොඩක් නෙමෙයි තියෙනවා. ටිකක් උස වැඩි තීරු ටිකක් තිබ්බම ලේසි. එහෙම කියලා මේ තීරු 10න් විතර ඔක ඉවර කරන්න එපා. සාමාන්‍යයෙන් ප්‍රදේශවාසී ගම්වාසී 25කට විතර එක ආධාර පත්‍රයක කොලයක ඔයාලට ලියන්නට පුළුවන් විදිහට ඔක හදා ගන්නට පුළුවන්. අවසාන print out එක තමයි හතරවෙනි එක තමයි මෙන්න මේ CV එක. මේක ඕගොල්ලෝ නිර්මාණය කරන්නට ඕන. A4 කොලයක එක පැත්තක කොළ දෙකක හැදුවත් කමක් නැහැ. A4 කොලේ දෙපැත්තක හැදුවත් ප්‍රශ්නයක් නැහැ. මේකේ කරන්න පුතේ මේ උඩම තියෙන නමත් එක්ක එක ගහගෙන ඉවර කරගන්න. ඊට පස්සේ වගුවක් අරගෙන ඒ වගුවේ පළවෙනි තීරුවේ මැද ඉර මකන්නට ඕන නේද? personal details කියලා ගහලා ඒකට අලු පාටක් දීලා ඒක බෝල් කරලා personal details කියලා type කරන්න. ඊට පස්සේ අර name in full ඒ ටික ලස්සනට ගහගන්න. දකුණු පැත්තේ එකට දාලා තොරතුරු ටික හදාගන්න. වගුව ලස්සනට හදාගන්න. මේ වගුවම select කරලා copy කරලා ඊළඟට paste කරගන්න. ඒක වෙන්නට ඕන උඩ තියෙන වගුව තියෙනවා නේද? ඔය හදාගෙන type කරගත්ත. ඒකෙම copy ටිකක් තමයි ඉතුරු වගු පහම. එතකොට තමයි වගු 6ම එක විදිහකට එක ආකෘතියකට එක ස්ට්‍රක්චර් එකකට ඉන්නේ. මේ විදිහට වගු 6ක් අරගෙන ඊට පස්සේ ඒක ඇතුළේ තියෙන වචන ටික අපිට වෙනස් කරන්න පුළුවන්. මකලා මතක තියාගන්න. සාමාන්‍යයෙන් අකුරු මකන්නේ අපි backspace ගහලා. හැබැයි table එකක වගුවක ඇතුළේ තියෙන අකුරු මකන්න ඕන ඕගොල්ලෝ backspace ගහලා නෙමෙයි delete ගහලා. සාමාන්‍යයෙන් අපි object එකක් මකන්නේ delete ඔබලා. හැබැයි ඕගොල්ලෝ වගුවක් ඇතුළේදී ඔයාගේ object එක නේද තීරුවක් මකා ගන්නට ඕන නම් ඔබන්නට ඕන backspace. ඒ කියන්නේ එළියේදී delete object මකන්න backspace අකුරු මකන්න. වගුවලදී මොකද වෙන්නේ? ඒක මාරු වෙනවා. object මකන්න backspace ඇතුලේ text එක මකන්න delete. එතකොට වචන ටික මකා ගන්න ඕන නම් select කරලා delete ගෙවුවා නම් හරි. තීරු ටික මකා ගන්න ඕන නම් තීරුවක් මකා ගන්න ඕන නම් select කරලා backspace ගෙවුවා නම් හරි. ඔන්න ඔය වැඩ හතර තමයි අපි මේ සතියේ වගුවා සම්බන්ධයෙන් ළමයිට පැහැදිලි කරේ. එන ඔයගොල්ලෝ හැමෝටම මේ වීඩියෝ එක බැලුවයින් පස්සේ නැවත පාඩම් ටික බැලුවයින් පස්සේ වගුවා සම්බන්ධයෙන් වැටි කරගන්න පුළුවන්. word ඉවර වෙච්ච ගමන් බොහොම සුන්දර පාඩමක් PowerPoint පටන් ගන්නවා. PowerPoint වල ගේම් හදන්න තියෙයි. my name is Khan හදන්න තියෙයි. වැඩ ගොඩක් අපිට කරන්නට තියෙනවා. අපි මේ විදිහට කරගෙන යන් සෞන්දර්ය YouTuber පාඩමේ green screen පටන් ගන්නවා. අතිශය වැදගත් පාඩමක්. අපි එහෙනම් සෞන්දර්ය පාඩමේම හම්බෙමු. එහෙනම් මේ සෞන්දර්ය සිට ලබන සෙනසුරාදා දක්වා හමුවක් නැත. ලබන ඉරිදා සිට කාර්යාලයේදී නිබන්ධන ලබාගත හැක. සුපුරුදු පරිදි සියලුම දරුවන් සහතික සඳහා වැඩ කටයුතු කරගෙන යන් print out ගත්තේ නැති දරුවෝ පුද්ගලිකව මාව වෙලා හම්බෙන්නේ. ඔයගොල්ලන්ට විකල්පයක් තියෙනවා. print out දා ගන්නට අපහසු වූ බැරි වූ දරුවෝ මාව පුද්ගලික වෙලා හම්බවන්න. right okay එහෙනම් හැමෝටම සුබ සතියක් ජය වේවා.